Profitix family එකට ජොයින් වුණ 90%ක්ම ස්ටුඩන්ට්ස්ලා වෙන කෝස් එකක් බයි කරලා ආපු අය කියලා ඔයා දන්නවද? ඉතින් මෙයාලා හැම වෙලේම මට කියන්නේ සර් මං මේ කෝස් එකට ජොයින් වෙන්න කලින් කෝසස් වල ඉගෙන ගත්ත දේවල් වලට වඩා 100,000 ගුණයක වැඩි දෙයක් මෙන්න මේ Profitix family එකට ජොයින් වුණාට පස්සේ මං ඉගෙන ගත්තා කියලා. ඒකට ප්‍රධානම හේතුව තමයි මාකට් එක රීඩ් කරන්න උගන්වන්නේ ලංකාවේ අපි විතරයි. මොකද වෙන හැම කෝස් එකකම උගන්වන්නේ කන්සෙප්ට් එකක්, ස්ට්‍රැටජියක්, තියරි එකක්. ඉතින් මෙන්න මේ කන්සෙප්ට්, ස්ට්‍රැටජිස්, තියරිස් හැම අවස්ථාවකදීම එක්ස්පයර් වෙනවා. ඉතින් ඔය එක්ස්පයර් වෙන දේවල් මේ ට්‍රේඩින් වලට ගැලපෙන්නේ නෑ. 2002 ආපු මෙන්න මේ ඕඩර් ෆ්ලෝ ට්‍රේඩින් අද වෙනකොත් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා, වෙරිෆයිඩ් ට්‍රේඩර්ස්ලා and hedge funds ලා යූස් කරන්නේ ඔන්න ඔය රීසන් එක නිසා. ඉතින් අපේ ස්ටුඩන්ට්ලා කියන විදියට මාකට් එකේ හරිම තීරණය අරන් තියෙන්නේ එයාලා පරක්කු වෙලා. අපි Profitix Academy.